හරි ආදරණීය දුවේ පුතේ අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Arduino Programming ආශ්‍රිතව A-level ICT paper එකට අවශ්‍ය වන කරුණු කිහිපයක් තමයි අද අපි මේ වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ Arduino Programming කියන කොටස පසුගිය අවුරුදු කිහිපයේදී ප්‍රශ්නයක් ආකාරයට ඉවැලුවේට් උනේ නැහැ. ඒ වුණාට අපි මේ අවුරුද්දේ MCQ ආශ්‍රිතව ගැටලුවක් බලාපොරොත්තු වෙනවා විභාගෙට. ඒක නිසා තමයි මේ Arduino Programming කියන කොටස අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර ගොඩක් පිරිස් Arduino Programming ආශ්‍රිතව A-level ICT වලට අවශ්‍ය කොටස් ටික රික්වෙස්ට් කරලා තිබුණා පසුගිය දවසක මම පෝස්ට් කරපු පෝස්ට් එකකට, කමියුනිටි පෝස්ට් එකකට. ඒ පෝස්ට් එකට අදාළව තමයි අපි අද මේ වීඩියෝ එකේදී Arduino Programming ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ Arduino Programming කියන කන්සෙප්ට් එක ගැන කතා කරද්දී අපි ප්‍රධාන වශයෙන්ම මෙතනදී බලාපොරොත්තු වෙනවා ප්‍රෝග්‍රෑම් එකක් ලියන්නේ කොහොමද සහ Arduino Uno board එකක තියෙන කොටස් මොනවාද කියලා කතා කරන්න. එතකොට ප්‍රධාන වශයෙන්ම Arduino Programming කියන කොටස ගැන කතා කරද්දී අපිට concepts දෙකක් ගැන කතා කරන්න තියෙනවා. ප්‍රධාන වශයෙන්ම අපිට තියෙනවා hardware configuration එකක්, ඒ වගේම software configuration එකක්. ඒ කියන්නේ ඇත්තටම අපිට hardware කොටසක්, දෘඩාංග කොටසක් තියෙනවා අපිට මැනිපියුලේට් කරන්න. ඒ වගේම software කොටසක් නැත්නම් අපි කියනවා මෘදුකාංග ආශ්‍රිත කොටසක් අපිට අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් අපි දැනට දැකපු Python language වල, PHP වල අපි සාමාන්‍යයෙන් software කොටස ගැන විතරයි worry වෙන්නේ. මොකද අපිට UI කොටස, දැන් අපි ගත්තොත් HTML වලින් හදන UI කොටස, නැත්නම් අපි Python වලින් නිර්මාණය කරන්න code එක එන prompt කොටස සියල්ලම අපිට මෘදුකාංගයෙන්ම ලැබෙනවා. හැබැයි Arduino Programming වලදී තියෙන ප්‍රධානම සංකටකය තමයි අපිට hardware components කිහිපයක් තියෙනවා. hardware components කිහිපය ආශ්‍රිතව තමයි අපි software එකක් භාවිතා කරලා අපි ඒක manipulate කරන්න යන්නේ. ඒතර Arduino program වල තියෙන ප්‍රධානම ලක්ෂණ කිහිපයක් ගැන අපි කතා කරොත් අපිට කියනවා open source hardware තමයි අපි Arduino කියලා හඳුන්වන්නේ. open source hardware. අපිට භාවිතා කරන්න පුළුවන් යම්කිසි hardware කොටස් කිහිපයක් open source මෘදුකාංගයක් භාවිතා කරලා අපිට පුළුවන් ඒ hardware manipulate කරන්න. එතකොට Arduino programming වල hardware කොටස manipulate කරන්න open source software එකක් භාවිතා කරන්න වෙනවා. Arduino කියන මෘදුකාංගය Arduino 1.0 කියලා මෘදුකාංගයක් තියෙනවා. ඒ වගේම අපිට online simulators වගේ ඒවා වුණත් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. එතකොට Arduino වල තියෙන ප්‍රධානම වචන කිහිපය තමයි Arduino open source community එකෙන් තමයි මේක හඳුන්වා දීලා තියෙන්නේ. Arduino open source community. ඒ කියන්නේ ඕනම community කෙනෙක්ට භාවිතා කිරීමේ හැකියාව සහිතව තමයි Arduino නිර්මාණය කරලා තියෙන්නේ. ඒතර අපි සාමාන්‍යයෙන් කියනවා an open source embedded computing platform. open source කියන්නේ විවෘතයි. embedded අපි ගන්නවා embedded මෘදුකාංග. නැත්නම් අපි කියනවා embedded system නිර්මාණය කිරීම සඳහා තමයි අපි මේ Arduino systems ප්‍රධාන වශයෙන්ම පාවිච්චි කරන්නේ. මෙහි මයික්‍රෝ කන්ට්‍රෝලර් බෝඩ් එකක් තමයි, නැත්නම් Uno බෝඩ් එකක් විතර අපි හඳුන්වන්නේ මයික්‍රෝ කන්ට්‍රෝල් බෝඩ් එකක් තමයි අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ. එතකොට Arduino circuit එක නිර්මාණය කිරීමේදී අපිට තියෙන ප්‍රධානම දේ තමයි අපිට ආදානයක් ප්‍රතිදානයක් නිරූපණය කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අපි Arduino බෝඩ් එකක් ගත්තොත්, Uno බෝඩ් එකක් ගත්තොත් මේ Uno බෝඩ් එකට අපිට inputs දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ප්‍රධාන වශයෙන්ම sensors වගේ දේවල් පාවිච්චි කළා, නැත්නම් අපිට switches වගේ දේවල් පාවිච්චි කළා inputs ලබා දීමේ හැකියාව තියෙනවා. නැත්නම් අපිට variety of sensors, ඒතර light sensors වෙන්න පුළුවන්, motion sensors වෙන්න පුළුවන්. ඒ වගේ sensors භාවිතා කරලා අපිට inputs ලබා ගන්න පුළුවන්. ඒ inputs වලින් ලැබෙන signals අපිට Uno board එකක් කරහා යම්කිසි ක්‍රියාවලියකට ලක් කරලා, යම්කිසි process එකකට ලක් කරලා ඒ හරහා අපිට outputs ලබා දීමේ හැකියාව තියෙනවා. එතකොට outputs විදිහට අපිට කියන්න පුළුවන් සාමාන්‍යයෙන් light එකක් bulb කරගන්න, නැත්නම් motor එකක්, නැත්නම් physical output එකක් ආකාරයට අපිට දේවල් run කර ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට මේ Uno board ගැන කතා කරගෙන යද්දී මෙන්න මේ input සහ output අතර තමයි අපි මේ සියලුම දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මේක ගැන අපි කතා කරගෙන යද්දී අපිට අවශ්‍ය වෙනවා යම්කිසි උපාංග කිහිපයක් ගැන. සාමාන්‍යයෙන් sensors ගැන, lights ගැන, සාමාන්‍යයෙන් අපි මේකට සම්බන්ධ කරන objects ගැන දැනගෙන ඉඳීම ඉතාමත්ම වැදගත් වෙනවා Arduino programming
ආශ්‍රිතව අපි ක්‍රියා කරගෙන යද්දී. එතකොට මේ Arduino program වල අපි ප්‍රධාන වශයෙන් මුලින්ම කතා කරන බලාපොරොත්තු වෙන මෙන්න මේ Arduino component එක. නැත්නම් අපි කියනවා components in Arduino board. එතකොට මේක තමයි අපි භාවිතා කරන Uno board එක. එතකොට මේක අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට මම මේක තවත් පොඩ්ඩක් zoom කරොත් මෙතන අපේ තියෙනවා Arduino board එක ප්‍රධාන සංකටක කිහිපයක්. එතකොට අපිට මෙන්න මේ side එකේ දාරෙන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ side එකේ දාරෙන් අපි සාමාන්‍යයෙන් ඉන්පුට් සඳහා තමයි පාවිච්චි කරන්නේ. ඩිජිටල් ඉන්පුට් සඳහා තමයි මේක පාවිච්චි කරන්නේ 0 සිට 13 දක්වා අපි ඩිජිටල් ඉන්පුට්ස් භාවිතා කරනවා. ඊට අමතරව ඊට උඩ තියෙනවා ground signal එක තියෙනවා, PC4 PC5 signal එක ඒවා තියෙනවා. එක එක විවිධ signals ගන්න භාවිතා කරන මේ ground signal එක ඉතාමත් වැදගත් signal එකක්. අනිත් සියල්ලම අපි පාවිච්චි කරන්නේ digital signals සඳහා. එතකොට මෙන්න මේ පැත්තේ අපිට බලා ගන්න පුළුවන් analog signals සඳහා. analog signal සාධාරණයක් විදිහට ලබා ගන්න ඕන නම් අපි මෙන්න මේ A0 සිට A5 දක්වා ports 6 භාවිතා කිරීමේ හැකියාවක් පවතිනවා. එතකොට සාමාන්‍යයෙන් Uno board එක ක්‍රියා කිරීම සඳහා අපිට power supply එකක් දෙන්න අවශ්‍යයි. යම්කිසි කරන්ට් එකක් දෙන්න අවශ්‍යයි. එතකොට ඒ සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් මෙන්න මේ power source එක නැත්නම් USB programming port එක කරහා අපිට කරන්ට් එක ලබා දීමේ හැකියාව පවතිනවා. අපි ඉදිරියට කතා කරනවා කොහොමද අපිට කරන්ට් source එකක් දෙන්න පුළුවන් ක්‍රමවේද. එතකොට අපිට තියෙනවා voltage regulator එකක්, ඒ වගේම reset button එකක්. ඒ කියන්නේ අපේ Uno board එක reset කිරීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මෙන්න මේක තමයි අපේ main core unit එක. මෙතනදී නම් ATG Mega 16 කියන programming main CPU unit එක තමයි භාවිතා කරලා තියෙන්නේ. එතකොට මෙන්න මේ වගේ ප්‍රධාන components කිහිපයක් ආශ්‍රිතව තමයි digital circuit එකක් ආකාරයට තමයි Arduino board එක නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට සාමාන්‍ය digital inputs ගන්න පුළුවන්, analog inputs ගන්න පුළුවන්. එතකොට මේ digital inputs port හරහා තමයි අපි අත්‍තරම input සහ output දෙකම නිරූපණය කරගන්න. එතකොට අපිට අදාළ ports input ports විදිහට සහ output port විදිහට නිරූපණය කරගැනීමේ හැකියාව පවතිනවා. එතකොට අපි digital sources වල inputs ගත්තොත් නැත්නම් අපි digital Arduino board එකට දෙන current එක දෙන්න පුළුවන් ආකාර ටික බැලුවොත් අපිට 9 watt adapter එකක් පාවිච්චි කරලා මෙන්න මේ port එක හරහා හෝ 9 watt battery power source එකක් පාවිච්චි කරලා මෙන්න මේ port එකට direct current එක දීමේ හැකියාව පවතිනවා. එතකොට සාමාන්‍යයෙන් 9 watt adapter එකක් දෙනවා නම් සාමාන්‍යයෙන් අපි ඔය කතා කරන charger එකක් පාවිච්චි කරලා අපිට 9 watt charger එකක් පාවිච්චි කරලා current එක දෙන්න පුළුවන් Uno board එකට. නැත්නම් අපිට 9 watt battery එකක් connector එකට සම්බන්ධ කරලා current එක දීමේ හැකියාව පවතිනවා. නැත්නම් අපිට තුන්වෙනි ක්‍රමය තමයි 9 watt battery එකක් පාවිච්චි කරලා Vin සහ ground pin හරහා කරන්ට් එක ලබා දෙන්නත් පුළුවන්. මෙතන power source එකක් දෙන්න පුළුවන් සමහර ports තියෙනවා. ground port එක සහ Vin port එකක්. ඒ හරහා වුණත් අපිට විදුලිය සපයා ගැනීමේ හැකියාව පවතිනවා. අපි සාමාන්‍යයෙන් generally භාවිත කරන ක්‍රමවේදය තමයි මෙන්න මේ USB cable එක කරහා charge එක නැත්නම් කරන්ට් එක ලබා දෙන ආකාරය. ඒතර අපිට මේ ක්‍රමවේද භාවිත කරන්න අවශ්‍ය වෙන්නේ නැත්නම් අපි කියනවා A B C කියන ක්‍රමවේද භාවිත කරන්න අවශ්‍ය වෙන්නේ මේ Uno board එක අපි යම්කිසි මෝටර් එකක් එක්ක සම්බන්ධ කරලා නැත්නම් අපි කියනවා පොඩි ඩිජිටල් කාර් එකක් වගේ හදනවා නම් නැත්නම් අපි කියනවා මූවබල් ඩිවයිස් එකක් හදනවා නම් අපිට අනිවාර්යෙන් ඒකට පවර් සෝර්ස් එක දෙන්න බැටරියක් හරහා වෙන්න ඕන. නැත්නම් අපි හිතමු ඒක පරිගණකයක් ආශ්‍රිතව සම්බන්ධ කරලා ස්ටිල් නැත්නම් අපි කියනවා ඒක හෙලවෙන්නේ නැති එක තැනක තියන ආශ්‍රිත නැත්නම් data collect කර ගැනීමට නිරන්තරයෙන්ම භාවිත කරන සෝර්ස් එකක් වගේ නම් අපිට USB cable එකක් කරහා සම්බන්ධ කර ගැනීමේ හැකියාව පවතිනවා. හැබැයි අර movable device එකක් නම් අපිට අනිවාර්යෙන් බැටරි එකක් භාවිත කරලා තමයි power source එක ලබා දෙන්න අවශ්‍ය වෙන්නේ. ඒතර මේ කියන කරුණ ඔබ අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන කොහොමද අපි Uno board එකට power supply එකක් දෙන්නේ. එතකොට Uno board එකේ components මොනවද වගේ දේවල් අපි අනිවාර්යෙන් දැනගෙන ඉන්න අවශ්‍යයි. ඊට පස්සේ අපි Uno board එකක් ආශ්‍රිතව ක්‍රියා කිරීමේදී අපි දැනගන්න ඕන අපිට සම්බන්ධ කරන්න පුළුවන් devices මොනවද. අපේ ගාව තියෙන මොනව devices ද. එතකොට මම මේක ඔයාලට පෙන්වන්න යන්නේ මෙන්න මේ Walkwi කියන නැත්නම් Walkwi කියන online tool එක හරහා. එතකොට මේක ඇවිල්ලා online simulator tool එකක්. එතකොට මේ online simulator tool එක හරහා අපිට බලා ගන්න පුළුවන් මොනවද තියෙන devices. එතකොට අපිට බැලුවොත් මෙන්න මේ ආකාරයේ devices කිහිපයක්ම තියෙනවා. devices ඕන තරම් තියෙනවා අපිට භාවිත කරන්න පුළුවන් devices. එතකොට අපි ගත්තොත් අපිට Uno board එකට සම්බන්ධ කරන්න පුළුවන් LED button එකක්, push button එකක්, resistors, එතකොට RGB LED lights, ඊට පස්සේ LCD screen. එතකොට අපිට output එකක් දෙන්න ඕන නම් අපිට LCD screen එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඇත්තට මේවා physically සම්බන්ධ කරන්න අවශ්‍ය වෙන devices. දැන් මෙතනදී මම online tool එක කරා ඔබට නිරූපණය කරාට ඇත්තටම අපි මේ වගේ circuits හදද්දී අපි මේ වගේ කොටස් භාවිතා කරලා තමයි අපි අපේ hardware component එක නිර්මාණය කරන්නේ. නිර්මාණය කරන hardware component එකට තමයි අපි අදාළ software කොටස යම්කිසි
සිමියුලේටර් එකක් පාවිච්චි කරලා හෝ නැත්නම් අපිට කියන්න පුළුවන් Arduino කියන ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් එක ලියන්න ඕනේ. එතකොට මේ වගේ අපිට කම්පොනන්ට්ස් රාශියක් තියෙනවා. එතකොට 7 segment display එකක් ගන්න පුළුවන්. 7 segment display 4 digital unit එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ LED bar graph එකක් ගන්න පුළුවන්. slide switch එකක් මේ වගේ ඔබට අවශ්‍ය ඕනෑම component එකක්. මේ DHT2020 වගේ එකක්. එතකොට DHT2020 වගේ පාවිච්චි කරනවා අපිට temperature එකක් මනින්න, humidity එකක් මනින්න අවශ්‍ය නම් අපිට මේ වගේ sensor එකක් පාවිච්චි කරන්න පුළුවන්. PIR motion sensor එකක්. motion එකක් අපිට ගන්න ඕන නම් අපිට motion sensor එකක් භාවිත කිරීමේ හැකියාව තියෙනවා. photo resistor එකක්. මේ වගේ අපිට buzzer එකක්. මේ output devices. මෙන්න මේ වගේ output devices භාවිත කිරීමේ හැකියාව පවතිනවා. එතකොට ඔබ මේක හරහා ගියොත් ඔබට බලා ගන්න පුළුවන් අපිට තියෙන දේවල් මොනවද, logics මොනවද අපිට පවතින්නේ, power sources මොනවද තියෙන්නේ, breadboard මොනවද පාවිච්චි කරන්න පුළුවන්, output sources මොනවද පාවිච්චි කරන්න පුළුවන්, sensors මොනවද අපේ ගාව තියෙන්නේ. මෙන්න මේ වගේ ඕනෙම digital device එකක් කනෙක්ට් කර ගැනීම හැකියාව තියෙනවා Arduino board එකකට. ඒතර අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඊටමත් සරල පරිපත කිහිපයක් නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක. එතකොට මම කතා කරා වගේම Arduino board එකක් ආශ්‍රිතව අපි වැඩ කරද්දී අපිට ප්‍රධාන components දෙකක් තියෙනවා, hardware සහ software component එකක්. එතකොට ඔබ ගාව hardware component එකක් තියෙනවා. මේ hardware sketch එක ඔබට හදා ගන්න පුළුවන් wires පාවිච්චි කරලා, jumper wires එහෙම ආදිය පාවිච්චි කරලා ඔබට මේක නිර්මාණය කර ගැනීම හැකියාව පවතිනවා. නිර්මාණය කරාට පස්සේ ඔබට කරන්න තියෙන්නේ මේ Arduino board එක පරිගණකයට සම්බන්ධ කරලා මේ Arduino CC www.arduino.cc කියන වෙබ් අඩවියට ගියොත් ඔබට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ මෘදුකාංගය ඔබට අවශ්‍ය වන software කොටස ලියා ගන්න. නැත්නම් ඔබට කෝඩ් එක ලියාගෙන ඒ කෝඩ් එක තමයි ඔබ Arduino board එකට අප්ලෝඩ් කර ගැනීමට අවශ්‍ය වෙන්නේ. හැබැයි මම මෙතනදී කරන්නේ මේ සිමියුලේටර් එක ආධාරයෙන්. එතකොට Arduino board එක ආශ්‍රිතව අපි කෝඩ් එකක් ලියද්දී අපිට ප්‍රධාන වශයෙන්ම කෝඩ් එකේ තියෙනවා කොටස් දෙකක්. setup එක සහ loop එක. setup එක සහ loop එක. setup සහ loop. එතකොට අපි හඳුන්වනවා පළවෙනි කෙනා void setup සහ void loop. එතකොට මේ දෙන්න තමයි ප්‍රධාන වශයෙන් භාවිත කරන functions දෙක. අපි සාමාන්‍යයෙන් setup function එකේ define කරගන්නවා අපිට අවශ්‍ය වන සියලුම pins ටික. pin mode එක define කරන්නේ අපි සාමාන්‍යයෙන් setup එක ඇතුලේ. එතකොට අපි සියලුම අපේ pins ටික define කිරීම. definitions of pins. එතකොට අපි යම්කිසි pin එකක් භාවිත කරන්නේ කුමන කාර්යය සඳහාද, output එකක් සඳහාද, input එකක් සඳහාද කියන එක අපි මෙන්න මේ setup කියන එක ඇතුලේ නිරූපණය කරනවා. එතකොට අපි program එකක් run කරද්දී මේ setup කියන එක එක්වරක් ක්‍රියාත්මක වීමක් සිදු වෙනවා. අපි program එක run කරද්දී setup කියන එක එක්වරක් ක්‍රියාත්මක වීමක් සිදු වෙලා මේ අදාළ pins ටික input pins ද output pins ද කියලා define කර ගැනීමක් අපි සිදු කර ගන්නවා. ඊට පස්සේ දෙවෙනියට වෙන්නේ loop කියන එක run වෙන එක. මෙන්න මේ void loop කියන එක run වෙන එක. මේ loop එක ඇතුලේ තමයි අපේ task එක අපි නිරූපණය කරන්නේ. ඒතර loop එකේ තියෙන ප්‍රධානම දේ තමයි මේක නැවත run වීමක් සිදු වෙනවා. Arduino board එකේ තියෙන ප්‍රධානම දේ තමයි අපි program එක run කරාට පස්සේ loop එක ඇතුලේ තියෙන code එක again and again running. මේක නොනවත්වා run වීමක් සිදු වෙනවා loop එක ඇතුලේ. එතකොට අපිට ප්‍රධාන කොටස් දෙකයි void setup සහ void loop එක. setup එකේ අපි සියලුම දේවල් define කරනවා මොන pin එක මොන කාර්ය සඳහාද භාවිත කරන්නේ. loop එක ඇතුලේ තමයි අපිට සම්පූර්ණ ප්‍රධාන වශයෙන්ම program එක run වෙන ආකාරය describe කරන්නේ. නැත්නම් code එකක් ආශ්‍රිතව describe කරන්නේ.